දැන් මේ යන්ත්‍රයේ සවිකරේ 71T1 gas shielded plug cord wire එක 1 mm. මේකෙදී තියෙන advantage එක තමයි අපිට heavy thickness welding කරන්න පුළුවන් solid wire එකට වැඩිය. ඒකම අනිත් advantage එක තමයි අපිට out of position welding කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට all position welding කරන්න පුළුවන් මේ wire එක දාපුවාම. තව එකක් තමයි double shield වෙනවා. අපිට gas එකන shield වෙනවා. අපේ flux cord wire එකෙන් එන slug එකනොත් අපිට මේක shield වෙනවා. එතකොට අපිට එන defects හුඟක් වෙලාවට අඩු කර ගන්න පුළුවන්. ඒ කියන්නේ blow holes එහෙම අපිට හුඟක් වෙලාවට අඩු කර ගන්න පුළුවන්. fire speed එක 7.5යි. voltage අපි 22කට අඩු කරලා gas shielded flux cord wire එක 1 mm welding කරලා බලමු. හොඳ bead appearance එකක් තියෙන welding deposit එකක් බලන්න පුළුවන්. හොඳට penetration වෙලා තියෙනවා. ඒකම පුලං තවු නෑ. එයා බබල්ස් ඇවිල්ලා නෑ මේ deposit එකේ.